ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන්ව ආයිමත් Forward Bias channel එකට. අද මම ගාව තියෙනවා අද කාලේ හැටියට හුඟක් වැදගත් වෙන උපකරණයක් ඉන්වර්ටර් එකක්. දැන් මේක Chinese inverter එකක්. solar power inverter කියලා ගහලා තියෙන්නේ 1000 VA කියලා තියෙනවා. 12 volts to 230 volts inverter එකක් තමයි මේකේ පිට තින් ගහලා තියෙන්නේ. ඉතින් මම මේක මම ගාවට ආවේ රිපෙයාර් එකකට. නමුත් ඇත්ත වශයෙන්ම කියනවා නම් මේකේ රිපෙයාර් කරන්න දෙයක් තිබ්බේ නැහැ. ඉන්වර්ටර් එක ඕවර්ලෝඩ් කරලා තියෙන හින්දා 12 volts පැත්තේ මේ 40 ampere fuse දෙකක් දාලා තියෙනවා parallel. කියන්නේ 80 amperes ගන්න පුළුවන් විදියට. ඒ දෙකම පිච්චිලා තිබ්බා. ඉතින් මේ දෙක මාරු කරාම මේ ඉන්වර්ටර් එකේ රිපෙයාර් එක සම්පූර්ණයි. ඉතින් රිපෙයාර් එකක් හැටියට ඒ තරම් පෙන්වන්න දෙයක් නැහැ. නමුත් දැන් මම මේක වහලා ඔක්කොම කරලා අයිතිකාරයට බාර දෙන්න ඉස්සෙල්ලා මම හිතුවා මේක අපි පොඩ්ඩක් ඉන්වෙස්ටිගේට් කරලා බලමු කියලා. දැන් මේක ඉතාමත්ම ලේසි රිපෙයාර් එකක්. ටිකක් අමාරු රිපෙයාර් එකක් ආවොත් එහෙම මටත් ලේසි වෙන්න, ඕගලන්ටත් ලේසි වෙන්න රිපෙයාර් කරගන්න තියෙන wave forms, එතකොට voltages මොනවාද කියලා දැනගන්න පොඩ්ඩක් probe කරලා oscilloscope එක දාලා multimeter එක දාලා බලමු කියලා. මේක සාමාන්‍යයෙන් වැඩ කරන විදිහට වෙලාවට මොන විදිහේ voltages තියෙන්න ඕනේද කියලා බලන්න මට හිතුණා. ඉතින් ඒ සඳහා මම ඔයගලන්ට පේනවා මේ දැන් 4ක විතර ටෙස්ට් පොයින්ට්ස් වගේ පාස් කරගෙන තියෙනවා. ඉතින් අපි මේ හැම ටෙස්ට් පොයින්ට් එකක්ම ප්‍රෝබ් කරලා බලමු කොහොමද සාමාන්‍ය අවස්ථාවේදී මේ ඉන්වර්ටර් එකක් වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඊට ඉස්සෙල්ලා අපිට වැදගත් මේ ඉන්වර්ටර් එකේ ස්ට්‍රක්චර් එක කොහොමද සැකැස්ම කියන එක දැනගන්න. ඉතින් මම මේ එක දිහා බලලා හැකි විදිහට මේකේ ස්කෙමැටික් එක අඳින්න උත්සාහ කරා. අපි බලමු දැන් මේ ස්කෙමැටික් එක කොහොමද තියෙන්නේ කියලා. අපි 12 volts පැත්තේ ඉඳලා ගත්තොත් එහෙම මේක තමයි 12 volts බැටරි එක. 12 volts supply එක FET 4කින් ස්විච් කරනවා. HY1906 කියන FET 4කින් ස්විච් කරනවා. අපි මේ FET 4 නම් කරගත්තොත් එහෙම FET 1, FET 2, FET 3, FET 4 කියලා. මේ FET 4 drive කරන්නේ අපි හැමෝම දන්න TL494 කියන SMPS controller IC එකෙන්. මේ FET 4 FET number 1 සහ 2 transformer එකක switching transformer එකක primary පැත්තේ windings දෙකකට සම්බන්ධ වෙලා තියෙනවා. ඒ වගේම FET number 3 සහ 4 transformer ඒ වගේම තව transformer එකක switching transformer එකක windings දෙකකට සම්බන්ධ වෙලා තියෙනවා. මේ windings දෙක මැදදී සම්බන්ධ කරලා ඒ common point එකට තමයි 12 volts supply එක දීලා තියෙන්නේ. එතකොට මේ FET 4 drive කරන්නේ TL494 එකෙන්. TL494 එකේ complementary output දෙකක් තියෙනවා. TL complementary කියන්නේ එක output එකක් on වෙනකොට අනිත් output එක off. එතකොට මේ output එක on වෙනකොට පළවෙනි output එක off. ඒ වගේ complementary output දෙකක් තියෙනවා. අපි කිව්වොත් එහෙම output 1 එකට අපි pulse A කියලා ගත්තොත් එහෙම output 2 එකට pulse B කියලා ගත්තොත් එහෙම pulse A එකෙන් තමයි FET number 1 සහ 3 drive කරන්නේ. එතකොට pulse B එකෙන් තමයි FET number 2 සහ 4 drive කරන්නේ. ඉතින් අපි බලමු pulse A එක on වෙන වෙලාවට. pulse A එක on වුණාම අපි දන්නවා FET number 1 සහ 3 on වෙලා තියෙන්නේ. FET number 1 on වෙලා නම් current එක මේ ආකාරයට ඇවිල්ලා මෙතනින් ඇවිල්ලා common point එකෙන් ගිහිලා මේ transformer එකේ උඩ coil එකෙන් ගිහිලා FET number 1 එක හරහා ground එකට යනවා. එතකොට ඒ circuit එක සම්පූර්ණ වෙනවා. ඒ වගේම අපි දන්නවා FET number 2 එක හරහා යන්න බෑ. FET number 3 එක හරහා තමයි යන්න පුළුවන්. FET number 3 එක මේ මෙතනට ආවා. මේ උඩ coil එක හරහා ගියා ground එකට ගියා. එතකොට මෙතන මේ transformer එකේ මේ winding එක මේ energize වෙනවා. මේ winding එක energize වෙනවා. ඒ නිසා මේ transformer දෙකේම output එකේ voltage එකක් හැදෙනවා. ඒ වගේම අපි බලමු දැන් pulse B එක on වෙච්ච වෙලාව. දැන් pulse B එක on වුණොත් එහෙම FET 1 සහ 3 off වෙනවා. FET 2 සහ 4 on වෙනවා. FET 2 එක on වෙලා නම් ඉස්සලා වගේම 12 volts හරහා ඇවිල්ලා මේ යට coil එක හරහා current එක ගිහිල්ලා FET number 2 එක හරහා ground එකට යනවා. ඊට පස්සේ ඒ වගේම 4 එක on හින්දා මේ current එක මෙහෙම ඇවිල්ලා යට coil එක හරහා ගිහිල්ලා FET number 4 එක හරහා ground එකට යනවා. එතකොට
මේක මාරුවෙන් මාරුවට සිද්ධ වෙනවා. ඒ වගේම තව එකක් දෙයක් කියන්න ඕනේ මේ TL494 එකේ output pulses A සහ B අතරේ පොඩි dead time එකක් තියෙනවා. ඒ කියන්නේ pulse A සහ pulse B දෙකම බිඳු වෙන අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ දෙකම 1 සහ 2 එක වෙලාවට කොයිම වෙලාවකවත් එක වෙලාවට on වෙන්න දෙන්නේ නැහැ. ඒ කියන්නේ මේක සම්පූර්ණයෙන්ම off වුණාට පස්සේ තමයි FET number 2 එක on කරන්නේ. ඒ dead time එකෙන් control කරනවා දෙකම එක වෙලාවට on වෙන්න දෙන්නේ නැහැ. අපි දැන් oscilloscope එකේ දාලා බලමු ඒ dead time එක කොච්චර වෙලාවක්ද කොයි විදිහටද මේක switch කරන්න කියලා. දැන් තව එකක් තමයි මේ pulses TL494 එක FET 4ට යවන්නේ 32 kHz කියන frequency එකකින් තමයි යවන්නේ. ඉතින් ඒක තමයි primary පැත්තේ සිද්ධ වෙන ක්‍රියාවලිය. ඉතින් transformer එකෙන් පස්සේ secondary පැත්තට අපි එනවා. secondary පැත්තට ආවහම අර pulses හින්දා එක transformer එක volts 117ක් වගේ build up වෙනවා. එතකොට මේකෙත් 117යි මේකෙත් 117යි මේ coils දෙක මේ secondary coils දෙක series connect කරලා තියෙන්නේ. එතකොට 117යි volts 234ක් AC volts 234ක් secondary පැත්තේ හැදෙනවා. ඊට පස්සේ මේ AC volts 234 මේ bridge එකෙන් rectifier bridge එකෙන් rectify කළා ලොකු capacitor එකක් charge කරනවා. මේ ලොකු capacitor එක charge කරාම අපිට එනවා volt 230ක් 234ක් 235ක් වගේ DC voltage එකක් එනවා. එතකොට අපි දැන් පටන් ගත්තේ කොහොමද? 12 volts DC වලින් පටන් අරගෙන ඒක chopping transformer එකක් හරහා යවලා 234 volts AC voltage එකක් අරගෙන ඒක rectify කළා ආයෙසරයක් 234 volts DC supply එකක් ගත්තා. ඊට පස්සේ දැන් මේ DC supply එකට වෙන්නේ මොකක්ද කියලා අපි ඊළඟට බලමු. දැන් මේ 234 volts DC එනවා H bridge inverter එකකට. මේකට කියන්නේ H bridge inverter එකක්. මේක H එකක් හැදෙට තියෙන හැඩයට තියෙන ඉඳන් තමයි මේක H bridge inverter එක කියලා කියන්නේ. H bridge inverters හදන්න පුළුවන් transistors ඒවා මේ FET IGBT zone එකකින් හදන්න පුළුවන්. දැන් මේගොල්ලන් පාවිච්චි කරලා තියෙන්නේ IRF 740 කියන n channel MOSFET හතරක් තමයි මේ H bridge inverter එකට යොදාගෙන තියෙන්නේ. දැන් මේ H bridge inverter එකේ inputs හතර control කරන්නේ KA7500B කියන තවත් SMPS controller chip එකකින් තමයි පාලනය කරන්නේ. ඉතින් මේ H bridge එකේ මේකත් අර ඉස්සෙල්ලා FET 4ට වගේ complementary output දෙකක් තමයි දෙන්නේ. මේකෙත් pulse A සහ pulse B කියලා දෙනවා. එතකොට pulse A ආවොත් එහෙම මෙන්න මේ FET දෙක තමයි on වෙන්නේ. pulse B ආවොත් මෙන්න මේ FET දෙක on වෙනවා. අපි එක අවස්ථාවක් ගමු. pulse A එක එන අවස්ථාවක් ගමු. මේ යට එක. එතකොට pulse A එක ආවොත් එහෙම මේ FET එක on වෙලා තිනවා. FET number 2 එක. ඒ වගේම FET number 3 එක on වෙලා තිනවා. මේ 3 එක on වෙලා තියෙන හින්දා මෙතන දැන් අපිට තියෙනවා 234 volts තියෙනවා. මේක on වෙච්ච හැටිය මේක දිගේ current එක ඇවිල්ලා මේක හරහා ගිහිල්ලා අපේ load එක හරහා ගිහිල්ලා FET number 2 එක හරහා ground එකට යනවා. එතකොට මේ path එක හරහා යන අවස්ථාව. ඊට පස්සේ මේ FET number 2 එක සහ 3 එක off වුණා පස්සේ pulse B එක ආවම FET number 1 එක සහ 4 එක on වෙනවා. එතකොට FET number 1 එක හරහා යනවා අපේ current එක. මේක මෙතනින් අපේ load එක හරහා ගිහිල්ලා FET number 4 එක හරහා ground එකට යනවා. ඒක ඔයගලන්ට පේනවා මේක හරහා යනකොට අපි කියමු මෙතන resistor එකක් තිබ්බයි කියලා. resistor එකේ මේ පැත්තට current එක යනවා. මේකයි on වුණාට පස්සේ resistor එකේ උඩ පැත්තට current එක යනවා. එතකොට ඒක ඇත්ත වශයෙන්ම AC wave form එකක් තමයි අපේ load එකට ලැබෙන්නේ. ඉතින් ඒක තමයි අපිට අවශ්‍ය. AC volts 230ක් ලබා ගැනීම තමයි මේ inverters වල පරමාර්ථය. ඉතින් මේක තමයි basic සැකැස්ම මේ inverter එකේ. මේට අමතරව මේ inverter එකේ තියෙනවා SC91F72 කියලා මේ microcontroller එකක්. මේ microcontroller එකෙන් ඇත්ත වශයෙන්ම වෙන්නේ මට හිතෙන විදිහට මේ 50 Hz ඒ කියන්නේ අපි අපේ 230 volts අපිට ඕනේ 50 Hz නේ මේ 50 Hz reference එක දෙන එකයි. තව control error
codes error LEDs එහෙම voltage under voltage battery එහෙම මේ monitor කරලා error codes දෙන එක තමයි මේ microcontroller IC එකෙන් කරන්නේ. ඉතින් මේක තමයි දල සැකැස්ම. අපි දැන් එකින් එක බලමු මේ අපි ඇඳගත්ත schematic එකේ parts අපි controller එකට ගිහිල්ලා බලමු මොනවාද හඳුනා ගන්න පුළුවන්ද කියලා. දැන් මේක තමයි inverter එක. මෙතනින් 12 volts battery supply එක එනවා. battery supply එක මෙන්න මේ FET මේ තමයි FET 4 HY1906 කියන FET 4. එතකොට ඒ FET 4 control කරන්නේ මෙන්න මෙතන තියෙනවා TL494 කියන IC SMPS controller එක. ඒකේ output දෙකෙන් තමයි මේ FET 4 control කරන්නේ. එතකොට මේ FET 4 එකෙන් switch කරලා මේ transformer දෙක හරහා secondary පැත්තට යවනවා. උතර මම දැන් ඔයගලන්ට පේනවා මේ කම්බියක් ඔතාගෙන තියෙනවා එක transformer එකක් කෝ එක හරහා. උතර මම මගේ පරමාර්ථය තමයි මේක oscilloscope probe එකකට මේකට දීලා අපිට පුළුවන් මේ transformer එක හරහා යන current එක අපිට current එක ගැන අදහසක් ගන්න. අපිට current එක හරියටම මැනගන්න බෑ. මේ හරහා යන current එක ගැන අදහසක් ගන්න පුළුවන්. ඉතින් ඒකට තමයි මම මේ කම්බි කෑල්ලක් කොතාගෙන තින්නේ transformer එකේ core එක හරහා. ඊට පස්සේ දැන් මෙතනින් එහාට ගියාට පස්සේ මෙන්න මේක තමයි bridge rectifier දෙක. මේක ඇත්තටම අර සාමාන්‍ය කකුල් හතරේ bridge rectifier එකක් වගේ නෙමෙයි. කකුල් තුනේ diodes දෙකකින් bridge rectifier එක හදලා තියෙනවා. මේක මම හිතන්නේ ultra fast bridge rectifiers. මොකද 32 kHz වලින් තමයි switch වෙන්නේ. එතකොට normal අපේ මේ bridge rectifier එකට වඩා fast වෙන්න ඕනේ මේකේ rectifying action එක. ඉතින් ඒකින් තමයි මේ ultra fast bridge rectifier එකකින් rectifier හතරකින් bridge rectifier එක හදලා තියෙන්නේ. එතකොට ඒකෙන් rectify කරලා මෙන්න මේ ලොකු capacitors දෙක charge කරලා තමයි DC volts 230 ලබා ගන්නෙ. ඒතකොට ඒ DC volts 230 තමයි මෙන්න මේ H bridge එක FET 4ෙන් invert කරලා අපේ output එකට දෙන්නේ volts 230ක් හැටියට. ඉතින් අපි oscilloscope එක connect කරගෙන අපි බලමු දැන් මේ එකින් එක මේ signals කොහොමද එන්නේ කියලා. ඉතින් අපි පටන් ගමු primary පැත්තේ FET එකේ gate voltages ටික probe කරලා. right මම දැන් connect කරගෙන තියෙනවා oscilloscope එකේ channels 4. channel 1 එක FET 1 එකේ gate එකට මෙතනට. එතකොට channel 2 එක FET 2 එකේ gate එකට, channel 3 එක FET 3 එකේ gate එකට සහ channel 4 එක FET 4 එකේ gate එකට. එතකොට මේ channel 4 තමයි අපි probe කරන්නේ. එතකොට ground එක connect කරලා තියෙන්නේ මේ ground point එකට තමයි connect කරලා තියෙන්නේ. එතකොට අපි දැන් battery එක connect කරලා බලමු කොයි විදියටද pulses දෙන්නේ කියලා. TL494 එක අපේ FET 4 gates වලට කොහොමද දෙන්නේ කියලා බලමු. right දැන් මම load එකක් හැටියට දාලා තින්නේ bench එකේ lamp එක. ඒකයි ටක් ගාලා එළිය වැඩි වුනේ. එතකොට දැන් inverter එක on. අපි බැලුවොත් එහෙම oscilloscope එක දිහා අපිට පේනවා channels 4ම වැඩ කරනවා. එතකොට channel 1 එක තියෙන්නේ gate 1 එක මේ FET 1 එකේ gate එක, FET 2 එකේ gate එක, 3 එකේ gate එක සහ 4 එකේ gate එක. ඒතර ඔයගලන්ට පේනවා channel 1 සහ 3 එකට on වෙන්නේ, 2 සහ 4 එකට on වෙන්නේ. එතකොට මේ channel gate 1 එක off වෙන වෙලාවේ සහ gate 2 එක on වෙන වෙලාවේ අතරේ පොඩි gap එකක් තියෙනවා. ඒ වෙලාවේ gate දෙකම off. ඒක තමයි dead time එක කියන්නේ. එතකොට 2 microseconds වල විතර dead time එකක් දෙනවා. ඒ වෙලාවේ gates ඔක්කොම off state එකේ තමයි තියෙන්නේ. ඒක කරන්නේ gate FET දෙකක් එකවර off වීම on වීම වළක්වන්න තමයි මේ gate dead time එකක් දෙන්නේ. දැන් මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ
මේ ට්‍රාන්ස්ෆෝමර් එක ස්විචින් ට්‍රාන්ස්ෆෝමර් එක කෝ එක හරහා කරන්ට් එක කොහොමද යන්නේ කියලා. ඒ වෙනුවෙන් මම මේ එක කම්බි පොටක් ඔතාගෙන තිනවා ට්‍රාන්ස්ෆෝමර් එකේ කෝ එක හරහා. ඒකේ එක අග්‍රයක් මම සම්බන්ධ කරනවා ඔසිලොස්කෝප් එකේ ප්‍රෝබ් එකට. අනිත් අග්‍රය සම්බන්ධ කරනවා ග්‍රවුන්ඩ් එකට. මේ කරන්ට් වේව් ෆෝම් එක ගේට් එකේ වේව් ෆෝම් එකත් එක්ක කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා බලා ගන්න අපි මේ එක ෆෙට් එකක ගේට් එකේ වේව් ෆෝම් එකත් අපි ප්‍රෝබ් කරමු. මේක ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ අපි බැටරි එක සම්බන්ධ කරලා බලමු කොහොමද අපේ කරන්ට් වේව් ෆෝම් එක සහ ගේට් වේව් ෆෝම් එක සම්බන්ධ වෙන්නේ කියලා. right. අපේ ඉන්වර්ටර් එක ඔන් වුණා, ලෝඩ් එකත් ඔන් වුණා, ඒකයි ලයිට් එක පත් වුණේ. එතකොට දැන් ඔසිලොස්කෝප් එක දිහා බැලුවොත් එහෙම channel 1 එක කහ පාටකින් පෙන්වන්නේ කරන්ට් වේව් ෆෝම් එක. නිල් පාටකින් පෙන්වන්නේ ගේට් එකේ වෝල්ටේජ් වේව් ෆෝම් එක. දැන් කරන්ට් එක අපිට කොච්චරක්ද කියලා බලා ගන්න බෑ. අපිට නිකන් කරන්ට් එකේ ස්වභාවය විතරයි බලා ගන්න පුළුවන්. ඉතින් හරියටම කරන්ට් එක බලන්න නම් ඉතින් කරන්ට් ප්‍රෝබ් එකක් දාලා බලන්න ඕනේ. දැන් අපි හැමෝටම ඔසිලොස්කෝප් නැහැ. ඉතින් අපි බලමු මල්ටිමීටර් එකෙන් උත් මේක කොහොමද චෙක් කරගන්නේ කියලා. අපි මල්ටිමීටර් එක අරගෙන වෝල්ට්ස් පරාසයට දාලා අපිට පුළුවන් අපි දැන් ඉන්වර්ටර් එක ආයසරයක් ඔන් කරගෙන ඉමු. ඔන් කරගෙන ග්‍රවුන්ඩ් එකට සාපේක්ෂව අපි ගේට් 1 එක බැලුවොත් එහෙම අපිට පේනවා 32 kHz පල්ස් එකක් එන්න ඕනේ. එතකොට අපි ගේට් 2 එක බැලුවොත් ගේට් 2 එකේ 32 kHz පල්ස් එකක් එනවා. ගේට් 3 එක බැලුවොත් ගේට් 3 එකේ 32 kHz එනවා. ගේට් 4 එකේ 32 kHz එනවා. ඉතින් මේ වගේ තමයි ඔසිලොස්කෝප් එකක් නැත්තම් අපි චෙක් කරගන්න මේක. ඊට පස්සේ අපි බලමු මේ එතනින් අපි 117ක් එනවා කියලා කිව්වා ට්‍රාන්ස්ෆෝමර් එක ට්‍රාන්ස්ෆෝමර් එකකින්. ඒක අපි බලමු. මේ තියෙන්නේ ට්‍රාන්ස්ෆෝමර් එකේ සෙකන්ඩරි පැත්ත AC පැත්තට දාලා ඔව් 124ක් එනවා දැන්. පස්සේ මේකයි අතොත් එතනත් 124යි. එතකොට මේ දෙක සීරීස් සම්බන්ධ කරලා තිනවා. ට්‍රාන්ස්ෆෝමර් දෙකේම අවුට්පුට් එක 251ක් එනවා. 251ක් එනවා. ඒක තමයි මෙන්න මේ බ්‍රිජ් රෙක්ටිෆයර් එකෙන් රෙක්ටිෆයි කරලා DC වෝල්ටේජ් එකක් දෙන්නේ. අපි DC බලමු DC කොච්චර තියෙනවද කියලා. DC 263ක් තියෙනවා වෝල්ටේජ්. ඒතකොට ADC 263 තමයි මෙන්න මේ H bridge inverter එකෙන් AC වෝල්ටේජ් එකක් හැටියට අපිට ආයසරයක් අපේ ඉන්වර්ටර් අවුට්පුට් එක හැටියට දෙන්නේ. ඉතින් මේක තමයි ඉන්වර්ටර් එකේ ක්‍රියාකාරීත්වය. ඉතින් අපි දැන් මේ වගේ මේට වඩා ටිකක් අමාරු රිපෙයාර් එකක් ආවොත් අපි දන්නවා කොයි විදිහටද පල්සස් එන්න ඕනේ, කොයි තැන් වලටද මේ වෝල්ටේජස් මොන වෝල්ටේජස් දෙන්න ඕනේ කියලා අපිට යම් කිසි අදහසක් තියෙනවා. ඔයගලන්ට බොහොම ස්තුතියි අද වීඩියෝ එක බැලුවට. එහෙනම් නැවත හම්බ වෙනතුරු සමතම ආයුබෝවන්.